iBon කියලා පිළිගන්නවා ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකට යාළුවෝ ඔයාලා සියලු දෙනාම ඔන්න ඔයාලා අදත් එකතු වෙන්නේ ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අද කියන වලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාලගේ WhatsApp වල ඔයාලට AI ඔප message delete කරොත් නැත්නම් AI ඔප ෆොටෝ එක delete කරොත් ඔයාලට ලේසියෙන් පාස්වෙන් ඒක බලා ගන්න පුළුවන් හොඳම ක්‍රමයක් තමයි මේ වීඩියෝ එක කතා කරන්න ගොඩක් වැදගත් මේ වීඩියෝ එක. මොකද සමහර messages එයා එවලා සමහරට එයා everyone දාලා delete කරොත් ඔයාගේ message එක delete වෙලා යන WhatsApp වල. ඒ වගේම එයා ෆොටෝ එකක් එවලා ඒක එයා එහෙන් delete කරොත් එහෙම ඒ WhatsApp ෆොටෝ එකත් delete වෙලා යනවා. ඒක ඔයාලට delete වෙන්නේ නැතුව ලේසියෙන් පහසුවෙන් ඔයාගේ WhatsApp account එකේ තියාගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි මේ වීඩියෝ කතා කරන්නේ. එහෙනම් අපි වීඩියෝ බලමු කොහොමද ඒක කරන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මේකේ channel එක අලුත් වෙනවා පල්ලෙහා තියෙන subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් ඔයාලා බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. මුලින්ම යාළුවනේ ඔයා කරන්න ඕන මගේ මේ වීඩියෝ එක යන description එකේ දාලා තියෙනවා link එක. ඒ link එක හරහා ගිහලා මේ GB WhatsApp කියන app එක download කරලා ඔයාගේ phone එකට install කරගන්න එක. මම මේක link එක ඔයාලට පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒ link එකෙන් ගිහලා ඔයාලා ලේසියෙන් password මේ GB WhatsApp කියන app එක download කරලා ඔයාලගේ phone එකට install කරගන්න. මම මගේ phone එකේ install කරලා තියෙන්නේ. ඒක මම open කරගන්නවා. ඔයාලත් ලේසියෙන් මම දැන් ඔයාලට පෙන්නන්නම්. ඒකෙන් message එකක් එවලා මේකට කොහොමද මේක සිද්ධ වෙන්නේ කියලා. ඔන්න මම මේ phone එකෙන් message එකක් එවනවා. ඔන්න මම එවුවා. ඔන්න ඔයාලට පේනවා message එක ආවා. තව එකක් එවන්නම්. ඔන්න මම තව එකක් එවුවා. මේ message එකත් ආවා ඔයාලට පේනවා. මම දැන් මම ඔයාලට පෙන්නන්නම් මේ message දෙක මම මේ phone එකෙන් delete කරලා පෙන්නන්නම්. ඔන්න මම delete කරනවා. ඔන්න මම දැන් select කරා මම දැන් delete කරන message දෙකම. ඔන්න දැන් ඔයාලට පේනවා මේ phone එකේ මම අනිත් message එක delete කරනවා. ඔන්න දැන් ඔයාලට පේනවා මේ phone එකේ message දෙකම delete වුණාට මේකේ පින්නුම් කරනවා message දෙකම delete icon එක මෙතන පෙන්නනවා. නමුත් පින්නුම් කරාට මෙතන delete වෙච්ච message ටික පෙන්නනවා. ඔන්න මම දැන් ඔයාලට ෆොටෝ එකක් එවන්න හදන්නේ. ඔන්න මම දැන් ෆොටෝ එකක් එවුවා. ඔන්න ෆොටෝ එකක් එවුවා. ඔන්න ෆොටෝ එක මේකට ආවා. දැන් ඔයාලට මම ෆොටෝ එක delete කරලා පෙන්නන්නම් ඔයාලට. ඔන්න මම ෆොටෝ එක delete කරනවා. everyone delete කරා. ඔන්න මෙතෙන් delete වෙලා ගියා. නමුත් මෙන්න අනිත් ෆෝන් එක වලට පේනවා ෆොටෝ එක delete වුන්නේ නැහැ. ෆොටෝ එක එහෙමම පෙන්නනවා. ඔයාලා ලේසියෙන් පහසුවෙන් මේක මේ හරහා ඔයාලට එයා එවන ඕනම message එකක්, ඕනම ෆොටෝ එකක්, ඕනම වීඩියෝ එකක් ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේක මේ හරහා delete කරත් everyone දාලා delete කරත් ඔයාලට ලේසියෙන් පහසුවෙන් තියාගැනීමේ හැකියාව තියෙනවා. ඕනම message එකක්, ෆොටෝ එකක්, ඒ වගේම වීඩියෝ එකක්, ඒ ඕනම එකක් එවපු එකක් නැවත එයා delete කරත් delete වෙන්නේ නැතුව තියාගැනීමේ හැකියාව තියෙනවා මේ ක්‍රමය හරහා ඔයාලට. වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න, ඒ වගේම තවත් ඔයාලා share කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එක අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන අතපර subscribe button එක click කරලා මගේ channel එකත් එකතු වෙන්න. ඒ වගේම තවත් කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් මේ වගේ වලට අලුත් වීඩියෝ එකක් කරන් හිටියනම් ගිහින් එන්නම්. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.